SL Chop Shop අපි L200 4056 engine overhaul එකක් කරා. ඉතින් මේකේ ඇත්තරම engine එක under compression තිබ්බේ. දුම දානවා, සුදු දුම දානවා, සෑහෙන ප්‍රශ්න ගොඩක් තිබ්බා. දැන් මේ වෙනකොට අපි engine overhaul එක කරලා ඉවරයි. ඇත්තරම bearing south වෙලා තිබ්බා. ඊට පස්සේ piston rings ඔක්කොම ඇත්තරම හොඳ තත්ත්වෙ තිබ්බේ නෑ. ඒ ටික දාලා දැන් engine එක හොඳටම තියෙනවා. දැන් අපි හැදුවා විතරයි. වැඩි රේස් කරන්න එහෙම නැතුව අපි POV drive එකක් දාලා බලමු. හදන ගමන් තිබ්බ වීඩියෝස් ටික ඔයාලට බලන්න දානවා. බලන්න. හරි අපි රන් එකක් දාලා බලමු. ඔයාලට මම පොඩි අපේ ගිහිල්ලා පෙන්නන්නම් කැබ් එක. ඒ වගේම මේකේ සස්පෙන්ෂන් රිපෙයාර් එකක් කරා. අලුතෙන්ම එන්ජින් එක හදපු ඉඳලා වැඩි රේස් කරන්නත් හොඳ නැහැ. කිලෝමීටර් කීපයක් වදින එකක් හොඳට පදම් වෙන්න තියන්න ඕනේ.
ඩීසල් පම්ප් එක රිපෙයාර් කරා. අතර මේකෙත් සෑහෙන වැඩක් තිබ්බා. ඒකත් රිපෙයාර් කරා. මේ පළවෙනි ටෙස්ට් රයිඩ් එක ගියපු කැබ් එකේ එන්ජින් එක හැදුවට පස්සේ අතරම එහෙම අවුලක් නැහැ. හොඳටම තියෙනවා. සස්පෙන්ෂන් රිපෙයාර් එකෙත් ඒක ඔක්කොම කරේ නැහැ. පිටිපස්ස ඉස්සරහ අපිට අවශ්‍ය ටික විතරයි දැනට කරගත්තේ. හොඳට තියෙනවා වාහනේ. ඉතින් මේ වගේ ඉස්සරහටත් මෙකැනිසම් සයිඩ් එකේ ඊට පස්සේ පොඩ්ඩක් වෙනස් POVs අපි කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපේ normal video set එකක් එනවා. subscribe කරන්න SL Chop Shop වීඩියෝ එක හොඳයි නම් share කරන්න. Thank you.